මම අද ඔයාලට කියලා දෙන්නම් Picsart app එක ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න විදිය. ඉතින් ඒක ලොකු දෙයක් නෙවෙයි, ඕනෙකට මේක කරන්න පුළුවන්. ඒකට අපිට පොඩි දෙයක් කරන්න තියෙන්නේ. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මේ වගේ ඕන දෙක යූස් කරන්න පුළුවන්. ආයි ස්ටාර්ට් බටන් එක ක්ලික් කරලා ඔයන්න Microsoft Store කියන app එකට වාට ඒක ක්ලික් කරලා එතනින් යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ search bar එකේ type කරන Microsoft කියලා type කරනකොට ඔයාලට Microsoft Store කියන app එක බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරත් ඔයාලට යන්න පුළුවන්. අපි ඒක ක්ලික් කරමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Microsoft Store එක open වුණා. අපි මෙතන search bar එකේ Picsart කියලා type කරලා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් list එකේ ඉහිලින්ම තියෙනවා Picsart. ඒක උඩ ක්ලික් කරගන්න. ඉතින් ඔන්න ඔයාලට Picsart දැන් open කරලා දුන්නා. ඉතින් ඔයාලට මෙතන පොඩි විස්තරයක් තියෙනවා Picsart photo editor කියලා. ඔයාලට දකුණු අත පැත්තේ උඩ බලා ගන්න පුළුවන් free කියලා තියෙනවා. මෙතන මේ get කියන එක ලැබුවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ app එක download කරගන්න. මම දැන් get click කරා. අපි බලමු app එක download ලා install වෙන විදිය. අපිට මොකුත් කරන්න දෙයක් නෑ. යා auto download කරලා install කරනවා. හරි, දැන් අපේ app එක download වෙලා install වෙලා ඉවරයි. යා මේ launch කියන එක click කළාට app එක open කරන්න පුළුවන්. මම දකුණු පැත්තේ තියෙන dot තුන click කරලා pin to task bar කියන එක click කරලා මෙතනදී yes දෙනවා. එතකොට app එක task bar එකට pin වෙනවා. මම මෙතන close කරගන්නවා. ඒකට බලා ගන්න පුළුවන් පහළ task bar එකේ දැන් app එක pin වෙලා තියෙනවා. මම ඒක උඩ click කරනවා. ඉතින් මෙතනදී ඔයාගේ Microsoft account එකේ username එකයි password එකයි දීලා sign in වෙන්න පුළුවන්. නැත්නම් පහළ තියෙන register button එක click කරලා මෙන්න මේ විදිහට username එකක් password එකක් නමක් email එකක් දීලා මට register වෙන්න පුළුවන්. ඉතින් මම මගේ username එකයි password එකයි දීලා sign in වෙනවා. මෙතනදී මේ Picsart Gold කියන එක close කරගන්න. ඒක සල්ලි දීලා තමයි ඔයාලට ගන්න වෙන්නේ. ඉතින් මෙන්න ඔයාලට Picsart app එක දැන් open වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Picsart app එක ඔයාගේ PC එකට ලේසියෙන්ම download කරලා install කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝකින් නැවත හමු වෙන තුරු ගිහිල්ලා එන්නම්.